අපි කලින් වීඩියෝ එකේ කතා කරා Python strings ගැන. අපි මේ වීඩියෝ එකේ කතා කරන්නේ Python strings වලටම related දෙයක්. ඒ තමයි Python string එක. කොහොමද lines වලට කඩන්නේ කියලා. කියන්නේ අපි new line එකකට ගන්න කියලා අනිත් string එක. දැන් අපි මේ example එක ගත්තොත් print statement එකක් ඇතුලේ sentences දෙකක් තියෙනවා. My name is Supuru Singha. I live in Colombo. ඒත් දැන් අපි ඇත්තට මේක print කරලා බලමු. මේක print වෙන්නේ තනි line එකකට. ඒත් මට මේක line දෙකකට ගන්න ඕනේ කියලා හිතන්න. එතකොට ඔයාලට ගන්න ඕනේ my name is Supun Samir කියන Supun Gurusingha කියන එක first line එකට ඊළඟ line එකට I live in Colombo කියන එක. මේක කරන්නේ කොහොමද? ඇත්තටම මේකට තියෙනවා new line character කියලා එකක්. මෙන්න මේ new line character එක කියන්නේ ඔයා backslash එකත් එක්කම use කරන්න ඕනේ n අකුර. එතකොට මේ backslash එකයි n අකුරයි use කරොත් එතනින් පස්සේ ඔයා use කරන හැම character එකකටම ඊළඟ line එකට තමයි වැටෙන්නේ. අපි මේක run කරලා බලමු. දැක්කද? දැන් බලන්න my name is Supun Gurusingha I live in Colombo කියන එක තියෙන ඊළඟ line එකේ. හරිද? එතකොට ඒක new line එකකට ඇවිල්ලා. ඇත්තටම මේක කරන්න තව විදිහක් තියෙනවා. ඔයා හිතන්න ඔයාලට ඇත්තටම ඒක මෙහෙම ලිව්වා කියලා. දැන් error එකක් පෙන්නනවානේ. ඔයා දැන් මෙතනින් single quotation පටන් අරගෙන මෙතනින් ඉවර කරා. ඒත් එක single string එකක්. ඒ වුණාට ඒක line දෙකකට අපිට මෙහෙම ලියන්න බෑ error එකක් පෙන්නනවා. ඔයාට එතකොට දැන් ඒක new line එකට නිකම්ම ගන්න බෑ. අපි දැන් එක විදිහක් ඉගෙන ගත්තා backslash එකයි n එකයි use කරලා ගන්න පුළුවන්. අපි තව විදිහක් ඉගෙන ගන්නවා. අපිට පුළුවන් double quotation තුනක් use කරලා ඒක new line එකකට ගන්න. දැක්කද? දැන් ඔයාට ඒක new line එකට අරගෙන පේනවා. ඔයාට ඕන මේක font එක මුලටම ගන්න පුළුවන්. දැන් ඔයාට කලින් output එකම මේ විදිහටම ගන්න පුළුවන්. ඒතර ඔයාට තව line එකක් add කරන්න ඕන. ඔයාට මේ වගේ තව line එකක් add කරන්න පුළුවන්. ඔයාට ඕන තරම් lines add කරන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. මේක අර අපිට visually පේනවා මේ code එක ගහපුවාම මෙතන new line character එකක් use කරලා තියෙනවා කියලා. ඇත්තටම slash n නෙවෙයි. අපිට ඇත්තටම මෙතන line separate වෙලා තියෙන එක පේනවා. ඇත්තටම අපි කලින් use කරපු විදිහට අපිට line separate වෙලා තියෙන එක පේන්නේ නැහැ. ඇත්තටම new line character කියලා ගත්තාම මේ methods දෙකම ගොඩක් important වෙනවා.